Hello guys, welcome to English YouTube channel. ඔන්න ඉතින් සුපුරුදු පරිදි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට ගෙනල්ලා දීලා තියෙන අලුත්ම අලුත් English dialogues කිහිපයක්. ඔයාලගේ spoken English එක ගොඩ දාගන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන්නේ ඉස්සරම වතාවේ නම් මම මේ වීඩියෝ series එකෙන් කරන්නේ ඔයාලගේ spoken English එක develop කරගන්න ඕනි කරන English phrases සහ නොදන්න English වචන කියලා දෙන එක. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් දැම්ම subscribe කරන්න. එහෙම කරොත් අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට ඉක්මනින්ම notification එකක් මගින් අපේ වීඩියෝස් ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු අද dialogues වලින් අපිට මොනවද ගන්න තියෙන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට අද dialogues ගැන ඉගෙන ගන්න. Excuse me, I'm looking for Mr. Ratnayaka. I am Ratnayaka. What can I do for you? I'm Tissa, son of Mr. Pereira. Oh, you are Pereira's son. Please sit down. What can I do for you? My father is not coming to the office today. He asked me to give this leave application to you. Is he not well? No, sir. He has some urgent work at home. All right, I'll send his leave letter. හොඳයි දැන් ඔයාලා ඒ බැලුවේ මිස්ටර් රත්නායක සහ තිස්ස කියන දෙන්න අතර වෙච්ච කන්වර්සේෂන් එක. ඒ කියන්නේ සංවාදය. අපි බලමු මෙන්න මේ සංවාදයේ එයාලා භාවිතා කරපු මේ ඩයලොග්ස් වලින් අපිට ගන්න තියෙන දේවල් මොනවද කියලා. අපේ පළවෙනි ඩයලොග් එක තමයි excuse me I'm looking for Mr. Ratnayaka. Excuse me I'm looking for Mr. Ratnayaka. අන්න ඒක තමයි මේකේ කියන්නේ. මොකද්ද මේකේ සිංහල තේරුම? excuse me කියන්නේ මට සමා වෙන්න. I am looking for Mr. Ratnayaka. I am looking for Mr. Ratnayaka කියන එකේ සිංහල තේරුම මොකද්ද? මම රත්නායක මහත්තයා හොයනවා. අන්න ඒක තමයි මෙතනදි කියන්නේ. මම රත්නායක මහත්තයා හොයනවාට කියන්නේ I am looking for Mr. Ratnayaka. හොඳයි. excuse me කියන එක ඔයා සාමාන්‍යයෙන් දන්නවා. excuse me කියන්නේ මට සමා වෙන්න. අන්න ඒක තමයි මේකෙදි කියන්නේ. I am looking for Mr. Ratnayaka. මම රත්නායක මහත්තයා හොයනවා. මේකෙදි බලන්න looking for මට මෙතනදී ඔයාලට දෙන්න ඕනි දේ තමයි මෙන්න මේ looking for කියන්නේ යම්කිසි දෙයක් හෝ යම්කිසි පුද්ගලයෙක් ඔයා හොයනවා නම් මෙන්න මේ looking for කියන එක ඔයාලට භාවිතා කරන්න පුළුවන්. මේ looking for එක භාවිතා කරන්නේ am is එකත් සමග. am is වලට පස්සේ looking for වලට පස්සේ මොකක්ද එන්නේ? ඔයා හොයන දේ සහ හොයන පුද්ගලයා. දැන් මෙතනදී බලන්න I am looking for Mr. Ratnayaka කියන්නේ උදාහරණ වාක්‍යයක්. ඔයා ගෙදරදී මේක ප්‍රැක්ටිස් කරන්න ඕනි තමන්ගේ වචනේ දාලා. ඔයා මේක පොඩ්ඩක් බලා ගන්න. I am looking for Mr. Ratnayaka කියන එක වේගෙන් කියන්න. දැන් මෙතනදී ඔයාගේ වගකීම තමයි ඔයාගේ වචන වලින් අලුත් වාක්‍යයක් හදන්න. තමන්ගේ වචන දාලා. ඔයා දැන් මං හිතනවා ඔයා am is භාවිතා කරන්න දන්නවා. ඔයාට තියෙන්නේ මේ am is භාවිතා කරලා ඔයාගේ වචන වලින්ම මෙන්න මේක මේ phrase එක ගොඩනගා ගන්න. තමන්ගේ වචන දාලා. හැබැයි මේක ප්‍රැක්ටිස් කරද්දී ඔයා කරන්න ඕනේ තව දෙයක් තියෙනවා. මේක හයියෙන් ශබ්ද නගා කියවන්න, කට ඇරලා කියන්න. අන්න එහෙම කරොත් තමයි ඔයාට බය නැතුව කතා කරන්න පුළුවන් වෙන්නේ. හරි. අපි යමු එහෙනම් ඊළඟ ඩයලොග් එක මොකක්ද කියලා බලන්න. අපේ second dialogue එක තමයි I am Ratnayaka what can I do for you? I am Ratnayaka what can I do for you? මොකද්ද I am Ratnayaka කියන්නේ? මම රත්නායක. අන්න ඒක තමයි I am Ratnayaka කියන්නේ. ඔයාට තමන් කවුද කියලා වෙන කාට හරි හඳුන්වලා දෙන්න ඕනි නම් ලේසියෙන්ම දේ තමයි I am කියලා ඔයාගේ නම දාන්න. දැන් මෙතනදී මේ රත්නායක පුද්ගලයා තිස්සට හඳුන්වලා දෙනවා මම තමයි රත්නායක කියන එක කෙනා. ඉතින් I am Ratnayaka. ඒක සරලයි. What can I do for you? What can I do for you? මොකද්ද මේ what can I do for you කියන්නේ? මොකද්ද මගෙන් ඔයාට වෙන්න ඕනේ? අන්න ඒක තමයි මෙතනදී තියෙන්නේ. මෙතනදී මේ what can I do for you කියන එක ඔයාට වෙනස් කරන්න දෙයක් නැහැ. ඔයාට ඒක එහෙම් පිටින්ම ඔළුවට දාගන්න තියෙන්නේ. ඒක ඔයා තරේ මතක තියාගන්න what can I do for you කියන්නේ මොකද්ද මගෙන් වෙන්න ඕනේ. අන්න ඒක තමයි මේකේ තේරුම. ඒක ඔයාට වෙනස් කරන්න දෙයක් නැහැ ඇත්තටම. ඔයා ඒක මතක තියාගන්න. ඊළඟ එකේදී කියන්නේ I am Tissa son of Mr. Pereira. I am Tissa son of Mr. Pereira. මෙතනදී Tissa තමන්ව හඳුන්වලා දෙන I am Tissa. අර කලින් එක වගේම කෙනෙකුට තමන් කවුද කියලා හඳුන්වලා දෙන්නේ I am කියලා ඒ තමන්ගේ නම කියන්න. මෙතනදී තිස්සනේ I am Tissa කියන එක කියනවා. I am Tissa කියන්නේ මම Tissa son of Mr. Pereira. son of Mr. Pereira කියන්නේ මොකද්ද?
Mr. පෙරේරාගේ පෙරේරා මහත්මයාගේ පුතා. පෙරේරා මහත්මයාගේ පුතා. ඒක තමයි son of Mr. Pereira කියන එක අදහස් වෙන්නේ. ඊළඟ ඩයලොග් එකෙන් කියන්නේ oh you are Pereira's son, please sit down, what can I do for you? oh you are Pereira's son, please sit down, what can I do for you? මෙතනදී මොකද්ද? oh you are Pereira's son කියන්නේ එහෙමද? ඔයා පෙරේරා මහත්මයාගේ පුතා. අන්න ඒක තමයි මෙතනදී කියන්නේ. oh you are Pereira's son. ඊළඟ කොටස තමයි please sit down. please sit down කියන්නේ මොකද්ද? කරුණා කරලා වාඩි වෙන්න. ඒ වගේම වාට වාගේ වාක්‍යයක් හදා ගන්න පුළුවන් please go කරුණා කරලා යන්න. අන්න ඒ විදිහට ඒද සරලයි. මේ ඩයලොග් එකේ ආයෙත් ඇවිල්ලා තියෙනවා what can I do for you? මොකද්ද what can I do for you කියන්නේ? මොකද්ද මගෙන් සිද්ධ වෙන්න ඕනි? අන්න ඒක තමයි මෙතනදී ආපහු සඳහන් වෙන්නේ. හොඳයි ඊළඟ ඩයලොග් එකෙන් කියන්නේ මොකද්ද? My father is not coming to the office today. He asked me to give this leave application to you. මොකද්ද? My father is not coming to the office today. He asked me to give this application to you. මොකද්ද මේ my father is not coming to the office today? මේකෙදි සිංහල තේරුම තමයි මෙන්න මේ වාක්‍යයේ සිංහල තේරුම තමයි මගේ පියා අද කාර්යාලයට එන්නේ නැහැ. මගේ පියා අද කාර්යාලයට එන්නේ නැහැ. ඔයාලට දැන් ප්‍රශ්නයක් කියන්න පුළුවන් සිංහලෙන් නම් තියෙන්නේ කාර්යාලයට එන්නේ නැහැ කියන නම් කොහොමද කියන්න ඕනේ? My father doesn't come to the office today. නමුත් මෙතනදී අපි භාවිතා කරලා තියෙන්නේ my father is not coming to the office today. මෙතනදී බලන්න present continuous භාවිතා කරන්න හේතුව තමයි මේ 30ගේ පියා අපි හිතමු කාර්යාලයට එන්න පැමිණෙන්නේ 7:00ට. කාර්යාලය පටන් ගන්න 8ට කියමු. මෙන්න මේ කාල පරාසය තුලදී 30ගේ පියා මොකද කරන්නේ? කාර්යාලයට එමින් සිටිනවා. අන්න ඒ බව අඟවන්න තමයි 30 කියන්නේ my father is not coming to the office today. ඒ කියන්නේ මේ දෙබස සිද්ධ වෙන්නේ අපි හිතමු 7:50ට අන්න ඒ කාල පරාසය තුලදී. අන්න ඒ හින්දා තමයි 30 මෙතනදී කියන්නේ my father is not coming to the office today කියන එක. මේ කාල පරාසය තුලදී 30 දන්නවා 30ගේ පියා අනිවාර්යෙන් කාර්යාලයට එමින් සිටිනවා. අන්න ඒක අඟවන්න තමයි මෙතනදී 30 භාවිතා කරලා තියෙන්නේ my father is not coming to the office today. හොඳයි ඊළඟ කොටස තමයි he asked me to give this leave application to you. he asked me to give this leave application to you. මොකද්ද මේකේ සිංහල තේරුම? මේකේ සිංහල තේරුම තමයි ඔහු මට කීවා මේ නිවාඩු ඉල්ලුම් පත්‍රය ඔබට දෙන්න කියලා. ඔහු මට කිව්වා මේ නිවාඩු ඉල්ලුම් පත්‍රය ඔබට දෙන්න කියලා. ඒක තමයි මේකේ සිංහල තේරුම. මොකද්ද? මේක ඉංග්‍රීසියෙන් ආයෙත් මම කිව්වොත් he asked me to give this leave application to you. හොඳයි. අපි දැන් බලමු මේ වාක්‍යයෙන් ඔයාට ගන්න තියෙන වැදගත් දේ මොකක්ද කියලා. මෙතනදී ඔයාට වැදගත් වෙන්නේ ask එක. බලන්න මේ ask කොහොමද ඇවිල්ලා තියෙන්නේ. මේ ask එන්නේ ask එකට පස්සේ එනවා පුද්ගලයෙක්, ඊට පස්සේ to එනවා, ඊට පස්සේ ක්‍රියාපදය. මොකද්ද? ask එකට පස්සේ පුද්ගලයෙක් එනවා, to එනවා, ක්‍රියාපදය. මෙතනදී බලන්න ask ආවා පුද්ගලයා කවුද? me. ඊට පස්සේ to එනවා ක්‍රියාපදේ මොකද්ද? give. අන්න එහෙම තමයි මේකෙදි සිද්ධ වෙන්නේ. මෙතනදී තවත් දෙයක් තියෙනවා ඔයාලට ඉගෙන ගන්න. ඒක තමයි මේ give කියන එක. දෙන්න කාට හරි මොකක් හරි දෙන්න කියේදී මෙතනදී බලන්න කොහොමද ඒ ඉංග්‍රීසියට අනුව වාක්‍ය ලියවිලා තියෙන්නේ. දැන් මේ වාක්‍යය නම් give this leave application to you. ඒ කියන්නේ කොහොමද? මේ නිවාඩු ඉල්ලුම් පත්‍රය ඔහුට දෙන්න. මෙතනදී බලන්න කොහොමද මේ වාක්‍ය ලියවිලා තියෙන්නේ? give කියලා ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ දෙන්න ඕනි මොකක්ද කියලා තියෙනවා. ඊට පස්සේ කාටද කියද්දි to එක ඇවිල්ලා ඒ අදාළ පුද්ගලයා. ඒ වගේ උදාහරණයක් බලමු. අපි කොහොමද කියන්නේ මේ පණිවිඩය ඇයට දෙන්න? give this message to her. අන්න ඒ විදිහට. ඊළඟ එක තමයි is he not well. මොකද්ද? is he not well. is he not well කියන එකේ සිංහල තේරුම තමයි ඔහුට හොඳ නැද්ද? ඒ කියන්නේ ඔහුට සනීප නැද්ද? ඊට පස්සේ 30 පිළිතුරු දෙනවා no sir he has some urgent work at home. මොකද්ද? no sir he has some urgent work at home. මේකේ සිංහල තේරුම මොකද්ද? no sir කියන්නේ මහත්මයා he has some urgent work at home. he has some urgent work. මොකද්ද ඔහුට තියෙන්නේ? හදිසි වැඩ කිහිපයක් තියෙනවා. ඔහුට හදිසි වැඩ කිහිපයක් තියෙනවා. මේ urgent කියන්නේ හදිසි. හදිසි වැඩ කිහිපයක් තියෙනවා. කොහෙද? ගෙදරදී. at home.
නිවසත් එක්ක at home කියන එක තමයි එන්න ඕනේ. කියන්නේ at කියන නිපාතය තමයි එන්න ඕනේ. the දාන්න බෑ. මෙතනදී at the home කියන එක දාන්න බෑ. at home. අන්තිමේටම කියනවා alright I will send his leave letter. alright I will send his leave letter. මොකද්ද? හොඳයි. මම ඔහුගේ ලියුම, ඒ කියන්නේ නිවාඩු ලියුම යවන්නම්. මම ඔහුගේ නිවාඩු ලියුම යවන්නම්. අන්න ඒක තමයි මෙතනදී කියන්නේ. අර will එකේ සිංහලෙන් ගත්තොත් අර අල්මයන් යවන්නම්, කන්නම්. අන්න ඒ අර්ථය ගෙන්න තමයි මෙතනදී will. අනාගත කාලයේදී අඟවන්නත් මේක අපි භාවිතා කරනවා. මම යන්නන්න කොහොමද කියන්නේ? I will go. මම නවතින්නම්. I will stop. ඔයා මේක will කියන වට වඩා ප්‍රොනවුන්ස් කරනවට වඩා ඔයා ඒ දෙක කෙටි කරලා කියන්න උත්සාහ කරන්න. I will න I'll. හොඳයි. ඉතින් මේක තමයි අද දවසේ ඔයාලගේ ඩයලොග් ටික. ඉතින් ඔයාලට පුළුවන් මේවා ඔයාලා දන්නේ නැති දේවල් හොඳට ප්‍රැක්ටිස් කරන්න කට ඇරලා හයියෙන් කියන්න ගෙදරදී. අන්න එහෙම කරොත් තමයි ඔයාට හොඳට මේක කියා ගන්න පුළුවන්. නිකන් හිතින් හිතලා ප්‍රැක්ටිස් කරලා හරියන්නේ නැහැ. හිතින් හිතලා ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. හැබැයි ඔයාට එන රිසල්ට් එකේදී පොඩි ප්‍රශ්නයක් තියෙන. ඒ කියන්නේ කතා කරගන්න බෑ, ගොත ගැහෙනවා. ඒ කතා කරගන්න බැරි, ගොත ගැහෙන්නේ නැති වෙන්න තමයි මම මේ හැමදාම කියන්නේ කට ඇරලා හයියෙන් කියන්න. ඉතින් මේ වගේ අලුත් ඩයලොග්ස් වලින් අපිට phrases සහ නොදන්න ඉංග්‍රීසි වචන දැනගන්න ඕන. අපිව subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් like කරන්න. ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවොත් එක්ක මේ වීඩියෝ එක share කරගන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් අලුත් ඩයලොග්ස් වලින් හමු වෙනකන් හැමෝටම සුබ දවසක්. Have a nice day. You know, no, no, you know, no, no, that you are that I want. So talk to me, talk. Say you